ආයුබෝවන් හැමෝටම මමත් ඔයාලට අරගෙන ආවේ මේ කොරෝනා කාලේ ඔයගොල්ලන්ගේ ප්‍රතිශක්තිය වැඩි කරන වට්ටක්ක වලින් සුප් එකක් හරියටම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ කියන දේවල් තමයි මේක හදන්න අවශ්‍ය වෙන්නේ. එහෙනම් අපි පටන් ගමු. මේ ද්‍රව්‍ය ටික තමයි අපිට උමනා වෙන්නේ. මම අරගෙන තියෙනවා වට්ටක්කා. ඒ වගේම පොල් කිරි. ඔයාලට මේ වෙනුවට හෙවි ක්‍රීම් එකක් උනත් ගන්න පුළුවන්. ඒ වගේම කැරට්, මෙතන ලොකු ලුණු වගේම බේ ලීව්ස් තියෙනවා. මේ තියෙන්නේ ෆ්‍රෙන්ච් බීන්ස්. ඒ වෙනුවට ඕගොල්ලන්ට කව්පි උනත් ගන්න පුළුවන්. සුදු ලුණු, ලුණු කුඩු, සූදුරු, ගම්බිරිස් කුඩු, මිරිස් කුඩු, කහ කුඩු, ඒ වගේම බිත්තර අරන් තිනවා. ඊට අමතරව වතුර අවශ්‍ය වෙනවා අපිට. මම මුලින්ම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වෙනකොට ඒකට මම බටර් ග්‍රෑම් 15ක් වගේ එකතු කරගන්නවා. බටර් ටික හොඳට රත් වෙනකොට මම මේකට පොඩියට කපාගත්තු සුදු ලුණු බික් දෙකක් එකතු කරගන්නවා. සුදු ලුණු ටික රන්වන් පාට වෙනකොට ඒකට මම බේ ලීව්ස් සහ ලොකු ලුණු ගෙඩියකින් 4න් එකක් වගේ ප්‍රමාණයක් එකතු කරගෙන මේ වගේ හොඳට කලවම් කරගන්නවා. ඊළඟට මම මේකට පොඩියට කපාගත්තු කැරට් වගේම ෆ්‍රෙන්ච් බීන්ස් ටික, ඒ වගේම වට්ටක්කා, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, කහ කුඩු, ලුණු කුඩු එකතු කරලා මේ වගේ කලවම් කරලා ටික වෙලාවක් මෙහෙමම තියනවා. දැන් තුණු පහ ටික හොඳට අල්ලගත්තට පස්සේ මම මේකට වතුර එකතු කරගන්නවා මිලිලීටර් 300ක් වගේ. ඒ ටික දාලා මේ වට්ටක ටික හොඳට තඹ ගන්න ඕන. මේ වගේ ගෑරුප්පුවකින් ඕගොල්ලන්ට වට්ටක තැඹිලාද කියලා චෙක් කරගන්න පුළුවන්. මේ වට්ටක ටික දැන් හොඳට තැඹිලා තියෙන්නේ. මේ වෙලාවේදී මම බිත්තර දෙකක් එකතු කරගන්නවා. බිත්තර දාලා විනාඩියක් වගේ ලිපේ තිබ්බහම ඇති. ගොඩාක් වෙලා තම්මන්න අවශ්‍යතාවයක් නැහැ. බිත්තර ටික දාලා මේ වගේ හොඳට කලවම් කරලා ඊට පස්සේ මම මේකට පොල් කිරි ටික එකතු කරගන්නවා. මේ වෙනුවට ඕගොල්ලන්ට හෙවි ක්‍රීම් තියෙනවා නම් ගන්න පුළුවන්. හැමෝටම නැති හින්දායි මම පොල් කිරි එකතු කරන්නේ. මේකෙන් හොඳ ක්‍රීමි ගතියක් එනවා. තවත් විනාඩි 2ක් වගේ උයලා මම මේක ලිපෙන් බා ගන්නවා. ඊට පස්සේ මේ වගේ මේ තියෙන බේ ලීව්ස් ටික අයින් කරගන්නවා. අයින් කරගෙන මම හෑන්ඩ් බ්ලෙන්ඩර් එකක් ආධාරයෙන් මේ වගේ මේ ටික හොඳට පොඩි කරගන්නවා. කැලි නැති වෙන්න. දැන් මේ වගේ හොඳ පියුර එකක් එනකන් මේ වගේ හෑන්ඩ් බ්ලෙන්ඩර් එකෙන් මම මේ වගේ කරගන්නවා. ඉතින් ඔයාලට හෑන්ඩ් බ්ලෙන්ඩර් එකක් නැත්නම් බ්ලෙන්ඩර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත ගුණදායක වට්ටක්ක සුප් එක. මේක ඔයගොල්ලන්ගේ හැඟේ ප්‍රතිශක්තිය වැඩි කරන්න ගොඩක් උදව් වෙනවා. මේක රෑ කෑමකට වගේ ඔයාලට ලේසියෙන් එකතු කරගන්න පුළුවන්. ආපහු මේ වගේ හොඳ වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් හැමෝටම සුබ දවසක්.